පුණ්‍යවන්ත මහා පොසොන් දවසේ අපි ආවා පොළොන්නරුව වන්දනාවට. ඇවිල්ලා අපි දැක්ක මේ විශාල දන්සලක් මෙතන පැවැත්වෙනවා. මට මතකයි මං පුංචි කාලේ මෙතන මේ වගේ දන්සල් තිබ්බා. එකක් ඩී.එස්. සේනානායක බණ්ඩාරනායක වගේ දන්සල්. මතක හැටියට එක සැරයක් කෑවා. නමුත් ඒ කෑම වේලට වඩා ඉතාමත් ප්‍රණීතව පිරිසුදුව සෑම දේම ක්‍රමානුකූලව මෙම ආහාර වේල අපිට සපයා දුන්නා. ඇත්තෙන්ම ඩඩ්ලි සිරිසේන මැතිතුමන්ට ගොඩාක් පින් සිද්ධ වෙනවා. එතුමා යටතට මෙම දන්සල ගත්තට පස්සේ තමයි මං හිතන්නේ මේ වගේ ඉතාමත් ක්‍රමානුකූල පිරිසුදු ආහාර වේලක් මිනිස්සුන්ට ලබා දෙන්න වෙන්නේ. මං හිතන්නේ ලංකාවේ සතර දිග් භාගයෙන්ම පැමිණි ජනතාව මෙතන ඉන්නවා. මාත් ටිකක් ඈත පළාතකින් පැමිණියේ. අපිට ඉතාමත්ම අවශ්‍ය වෙලාවේදී අවශ්‍ය දේ ලැබුණා ආහාර වේල. පින් සිද්ධ වෙනවා ඩඩ්ලි සිරිසේන මැතිතුමන්ට මේ කරන පුණ්‍ය කර්මය වෙනුවෙන්. ගොඩක් ස්තුතියි ඔබතුමන්ට, ගොඩක් පින් සිද්ධ වේවා. අරලිය දන්සල මෙහෙයවන කාර්ය මණ්ඩලයට සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. මොකද ඒ සේවක මහතුන් ඉතාමත්ම කැපකිරීමකින් විශාල මහන්සියකින් මෙම ස්ථානය පාලනය කරගෙන යනවා. මට පේනවා අපිට කිසිම හිත රිදවීමක්, කිසිම මේ අමනාපයක් කිසිම දෙයක් නැතුව ඉතාමත් සුහදශීලීව ඒ මහතුන් සේවය ලබා දුන්නා. ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඒ කාර්ය මණ්ඩලයටත්. ස්තුතියි, පින් සිදු වේවා. ඔබ සැමට ස්තුතියි.